ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් යාළුවෝ හැමදෙනාම අපේ යමුද UK YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එක ගේන්නේ ඇත්තටම UK driving license කියලා මම පටන් ගන්න ඉන්න වීඩියෝ සීරීස් එක පළවෙනි වීඩියෝ එක විදිහට. ඉතින් ඔයාලා හැමෝටම ලංකාවේ ඉඳලා UK වලට ආවට පස්සේ මෙහි driving කරන්න license එකක් ඕනේ. ඉතින් සමහර කට්ටියට ප්‍රශ්නයක් තියෙනවා අපේ ලංකාවේ තියෙන driving license එකෙන් මෙහි driving කරන්න පුළුවන්ද බැරිද? මේක international විදිහට convert කරගෙන ඉන්න ඕනේද? නැත්නම් වෙනත් විදිහකට කියනවා නම් ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං පර්මිට් එකක් අරගෙන ඉන්න ඕනද UK වලට ඩ්‍රයිව් කරන්න කියලා. ඉතින් මේ ගැන කියලා දෙන්න තමයි මේ වීඩියෝ එක මම ගේන්නේ. වෙනදා වගේම යාළුවන්ට කියනවා අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙනවා subscribe button එක ඒක click කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මොකද මේ වගේ වීඩියෝ ගොඩාක් අපි මේ channel එක හරහා ගේන්න බලාපොරොත්තු වෙනවා. ට්‍රේලර් එකට ගිහිල්ලා බලමු වීඩියෝ එකේ තියෙන්නේ මොනවද කියලා. මුලින්ම ඉතින් මම UK වල ඩ්‍රයිවිං ලයිසන් එක සම්බන්ධව තියෙන වැදගත් කාරණා ටිකක් කියලාම ප්‍රධාන මාතෘකාවට එන්නම්. මොකද ඔයාලට මේක දැනගන්න එක වැදගත් වෙනවා UK ඩ්‍රයිවිං ලයිසන් එක ගැන දැනගන්න කලින්. ඉතින් ලංකාවේ අපි ඩ්‍රයිවිං ලයිසන් එකක් ගන්නකොට අපේ ඩ්‍රයිවිං ලයිසන් සහ මෝටර් රථ සම්බන්ධව තියෙන වෙනම ආයතනයක් Department of Motor Traffic කියලා. මෝටර් රථ වාහන දෙපාර්තමේන්තුව. ඒ වගේම UK වල මේ මෝටර් රථ සහ ලයිසන් සම්බන්ධව වෙනම ආයතනයක් තියෙනවා. ඒකට කියන්නේ driver and vehicle license agency කියලා. අපි සාමාන්‍යයෙන් කෙටියෙන් කියනවා DVLA එක කියලා. ඉතින් මේ DVLA එකෙන් තමයි සියලුම drivers ලගේ එහෙම නැත්නම් license holders ලගේ ඒ වගේම රථ වාහන සම්බන්ධයෙන් සියලුම කටයුතු සිදු කරන්නේ මේ DVLA එකෙන්. එතකොට මේ කට්ටිය සාමාන්‍යයෙන් drivers ලගේ රෙකෝඩ් තියෙනවා කට්ටියගේ 50 මිලියන් විතර. ඒ වගේම vehicle වල රෙකෝඩ් තියෙනවා කට්ටියගේ 40 මිලියන් විතර. ඉතින් මේ හැම එකම පාලනය වෙන්නේ මේ කට්ටියගේ මේ DVLA කියන ආයතනයෙන්. ඔයාලගේ වාහන ලයිසන්ස්, ඒ වගේම වාහන ටැක්ස් සහ අනිකුත් සියලුම කටයුතු වාහන සම්බන්ධයෙන් මේ ආයතනයෙන් තමයි නියාමනය කරන්නේ. ඊට අමතරව ඔයාලා දැනගන්න ඕනේ මේ ඇවිල්ලා UK ආවට පස්සේ ඔයාලා වාහනයක් ඩ්‍රයිව් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ වාහනේට ඔයාගේ නමට අදාළව ඉන්ෂුරන්ස් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් ලංකාවේදී නම් අපි යාළුවෙක්ගේ වාහනයක් අරන් යනවා අපිට ඩ්‍රයිවිං ලයිසන් එක තියෙනවා නම් හොඳටම ප්‍රමාණවත්. ඒ කියන්නේ ඒ වාහනේට ඉන්ෂුරන්ස් එකක් තියෙනවා නම් අපිට වාහනේ ගෙනියන්න පුළුවන්. ඒ වුණාට UK වලදී එහෙම බෑ. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට කියනවා නම් මගේ වාහනේ තියෙනවා මගේ නමට ඉන්ෂුරන්ස් එක තියෙනවා. හැබැයි වෙන කෙනෙකුට මගේ වාහනේ ගෙනියන්න බෑ එයාගේ නමට ඉන්ෂුරන්ස් එකක් නැතුව. එහෙම ගෙනියන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඒ ගෙනියන එක්කෙනාගේ නමත් මගේ ඉන්ෂුරන්ස් එකට ඇඩ් වෙලා තියෙන්න ඕනේ. ඉතින් මෙහි හොඳක් තියෙන්නේ ඇත්තටම ඔයාට one day ඉන්ෂුරන්ස් දාගන්න පුළුවන්. ඔයාට වාහනයක් ගෙනියන්න ඕන නම් ඔයාගේ නමට one day ඉන්ෂුරන්ස් එකක් දාගෙන ගෙනියන්න පුළුවන්. ඒකින්ද ඉතින් ඒවා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට අමතරව ඒ වාහනේ රෝඩ් ටැක්ස් එක ගෙවන්න ඕනේ. ඒ කියන්නේ ලංකාව වගේ නෙමෙයි මෙහි වෙනම රෝඩ් ටැක්ස් එකක් ගන්නවා DVLA එකෙන්. ඉතින් ඒ වාහනේට අදාළව බදු මුදල් ගෙවලා තියන්න ඕනේ. ඉතින් එහෙම කිසි ප්‍රශ්නයක් නැත්නම් ඔයාට ඒ වාහනේ ඩ්‍රයිව් කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම ඔයා මතක තියාගන්න ඕනේ ඔයා වාහනයක් ඩ්‍රයිව් කරන්න කලින් ඒ කාරණා සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. හරි. එහෙනම් අපි අපේ මාතෘකාවට එමු. ඒ කියන්නේ ඔයාලා UK ඇවිල්ලා මුලින්ම ඩ්‍රයිව් කරනකොට අපේ ලංකාවේ ලයිසන් එකෙන් ඩ්‍රයිව් කරන්න පුළුවන්ද බැරිද කියන එක. ඉතින් සමහර කට්ටිය ඇත්තටම කියනවා ඉන්ටර්නැෂනල් ලයිසන් එකකට කන්වර්ට් කරගෙන ඉන්න ඕනේ මේ UK එනකොට අපි ඩ්‍රයිව් කරන්න එහෙම නැත්නම් බෑ කියලා. අපි බලමු ඇත්තටම අපිට එහෙම ඕනේද කියලා. UK වල හැමදාමත් මම කියනවා වගේම ඕනෑම දෙයක් හොයාගන්න තියෙන හොඳම තැන තමයි gov.uk site එක. අපි ඒකට ගිහිල්ලා බලමු. මේ gov.uk site එක the best place to find the government service and information simple, clearer and faster. ඉතින් හැමදාම කියනවා වගේ මේ site එකට යන්න. මේ site එකේ මම link එක පල්ලෙහාන් දාලා තිනවා. නැත්නම් ඔයාලට මේක Google එකේ search කරගන්න පුළුවන්. හරිම ලේසි. ඉතින් අපි එතන ගිහිල්ලා search bar එකේ අපි බලමු driving license ගැන තියෙන්නේ මොනවද කියලා. ඇත්තට මෙතෙන්දී ඔයා search කරන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මෙහෙම ගහලා driving license for non-GB. ඒ කියන්නේ non-GB කියන්නේ Great Britain කියන මේ GB කියන්නේ බ්‍රිතාන්‍යයෙන් පිට කට්ටියට driving license එක කොහොමද පාවිච්චි කරන්න පුළුවන් කියන එක තමයි මේකෙන් හොයන්නේ අපි. driving license for non-GB කියලා. අපි ඒක ගිහිල්ලා එක search කරන්න. එතන search කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ page එකක් එනවා. මෙන්න මෙතන තමයි DVL එකේ ඔක්කොම විස්තර තියෙන්නේ. මම කියව විදිහට driver and vehicle license agency එකේ විස්තර තියෙන්නේ.
දැන් මෙතන මේ තියෙනවා drive and vehicle license agency කියලා ඉවරලා අර මම කිව්වා වගේ මේ බලන්න මෙතන ඒ කට්ටිය සඳහන් කරලා තියෙනවා holding more than 50 million drivers record and more than 40 million vehicle records. ඒ වගේ මේ ඔක්කොම විස්තර මෙතන තියෙනවා. ඒ වගේ මේ DVL එක සම්බන්ධ ගොඩක් විස්තර මෙතන තියෙනවා. ඔයාලට පස්සේ මම වීඩියෝ වලින් මේවා ගොඩක් විස්තර කරන්නම්. දැන් අපි බලමු අපේ මේ වීඩියෝ එකට අදාළ කාරණාව. Driving in Great Britain on a non-GB license. ඒ කියන්නේ British license එකක් නැති කට්ටියට කොහොමද UK වල drive කරන්න පුළුවන් කියලා මේකෙන් කියලා දෙන්නේ. ඉතින් බලමු අපි ඒකට ගිහිල්ලා. මෙන්න මේ වගේ page එකක් open වෙනවා. එතන කියනවා driving in Great Britain on a non-GB license. මෙතන පහලින් කියනවා use this tool to see if you can drive in Great Britain with your non-GB driving license. මෙතින්දී ඒ කට්ටිය කියන්නේ ඔයාගේ තියෙන license එකෙන්, ඒ කියන්නේ non-GB වෙන ඔයාගේ තියෙන license එකෙන් මේ UK වල driving කරන්න පුළුවන්ද කියන එක. Great Britain is England, Wales and Scotland. මෙතින්දී ඇත්තටම Northern Ireland කියන එක include වෙන්නේ නැහැ. මේ England, Wales and Scotland කියන තුනට තමයි මේක අදාළ වෙන්නේ. ඉතින් අපි ගලමු මේක ඉස්සරහට ගිහිල්ලා start now කියලා. ඊළඟට එයාලා අහනවා are you a resident of Great Britain, a visitor to Great Britain or a foreign student studying in Great Britain? මං foreign student ලා සම්බන්ධව ඉස්සරහට මේකද කියලා දෙන්නම්. දැන්ට අපි දාමු මේ resident of Great Britain කියන්නේ. ඒ කියන්නේ ඔයාට BRP එකක් තියෙනවා. ඒ කියන්නේ resident permit එකක් තියෙනවා කියලා හිතලා අපි මේක click කරමු. ඊට පස්සේ next step එකට යන්න. ඊළඟ page එකේදී ඔයාලට එනවා what kind of driving license do you have? Your license will say on it what type of vehicle you can drive. කියන්නේ ඔයාලට මතක ඇති ලංකාවේ අපේ driving license එකේදී ඔයාලට තියෙනවා බර වාහන license එකක් නම් බර වාහන drive කරන්න පුළුවන්. සැහැල්ලු වාහන නම් සැහැල්ලු වාහන කියලා ඒකේ type එක දාලා තියෙනවා. අපි දාමු මෙතන full car and motorcycle කියලා ඉවරලා. ඒ කියන්නේ හැමෝටම වගේ තියෙනවානේ. ඊට පස්සේ next step එකට යන්න. එතකොට මෙතනින්දී අහනවා ඔයාලා where did you pass your test කියලා. ඊට පස්සේ මෙතන හොඳට බලන්න ඒ කට්ටිය මේ designated countries කියලා වෙනම countries ටිකක් සඳහන් කරලා තියෙනවා. මේ ඇන්ඩෝරා, ඕස්ට්‍රේලියා, බාබඩෝස්, බ්‍රිටිෂ් වර්ජින් අයිලන්ඩ්, කැනඩා ඔය වගේ රටවල් ගොඩක් මෙතන සඳහන් කරලා තියෙනවා. ඒක කියවලා බලන්න. ඔයා මේ link එකට ගියාම පහලින් තියෙනවා Great Britain and Northern Ireland කියලා. ඔයාගේ test එක pass වෙච්ච තැන. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා European Union or European Economic Area කියලා. මම මේ European Union කියන එකත් ඔයාලට පැහැදිලි කරන්නම් පස්සේ. ඊට පස්සේ තියෙනවා මේ මෙතන designated countries කියන එක තමයි මෙතන ක්ලික් කරන්න තියෙන්නේ. දැන් අපි මේ එකටවත් අදාළ නැහැනේ. හරිද? එතකොට අපි කරනවා any other countries කියලා. ඔයාලට මම මෙතෙන්දී non European countries කියන එක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. ඔයා Google වල search කරලා බැලුවොත් එහෙම non European Union කියලා ඉවරලා මෙන්න මේ වගේ link එකකට ගියාම ඔයාලට හොයාගන්න පුළුවන්. මෙතන පහලින් තියෙනවා list of non EU countries කියලා. ඉතින් මෙතනට ගියාම ඔයාලට බලාගත්ත හැකි ශ්‍රී ලංකාව non EU country එකක්ද කියලා. මෙතන පහල තියෙනවා ශ්‍රී ලංකාව. මේ තියෙන පහලින් ශ්‍රී ලංකාව non EU country එකක්. හරිද? ඉතින් ඇත්තටම මේ non EU countries කියන්නේ European Union එක කියලා වෙනම countries ටිකක් එකතු වෙලා හැදිලා තියෙන යුරෝපා countries ටිකක්. European Union countries කියන්නේ union එකට අදාළව countries. ඉතින් ලංකාව ඇත්තටම European Union එකට අදාළ නැහැ. ඒකින්ද ඔයාලට බය නැතුව මේ any other countries කියන එක ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි යම් බලන්න next step එකට. හරි. ඊට පස්සේ ඒක ගියාම තමයි ඒ කට්ටිය result එක දෙන්නේ. දැන් මෙතනවා හොඳට පැහැදිලිව කියවලා බලන්න මේකේ තියෙන්නේ මොකද්ද කියලා. You can drive in Great Britain on your full valid driving license for 12 months from when you become resident. මේක හොඳට කියවලා බලන්න මේක පැහැදිලිවම කට්ටිය සමහරලාට වැරදිට අවබෝධ කරගන්නවා. මේකේ කට්ටිය කියන්නේ මේකෙදි කියන්නේ ඔයාලට UK ඇවිල්ලා මාස 12ක් යනකම් ඔයාගේ driving license එකෙන් drive කරන්න පුළුවන් when you become resident කියලා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඔයා මෙහෙට එනකොට BRP එකක් තියෙනවා නම් ඔයා UK වලට ආපු දවසේ නම් ඔයා resident කෙනෙක් තමයි. ඉතින් අනිවාර්යෙන් ඔයා UK වලට ආපු දවසේ ඉඳන් මාස 12ක් යනකම් හරියටම අවුරුද්දයි ඔයාගේ license එකෙන් ලංකාවේ license එකෙන් drive කරන්න පුළුවන්. ඉතින් මේක කිසිම තැනක සඳහනක් නැහැ ඔයාලා මේක international license එකක් ගේන්න ඕනේ කියලා. පැහැදිලිවම සඳහන් කරලා තියෙනවා අපේ ශ්‍රී ලංකාවේ license එක මෙහෙ ඇවිල්ලා මාස 12ක් යනකම් valid. ඔයාට මෙහෙ වාහනයක් drive කරන්න ඒ license එකෙන් අනිවාර්යයෙන්ම පුළුවන්. ඒකින්ද කිසිම අවශ්‍යතාවයක් නැහැ ඔයාගේ license එක international license එකක් විදිහට convert කරගෙන එන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහාන් සඳහන් කරනවා after 12 months you will need apply for a provisional license and pass the theory and practical driving test to drive in Great Britain. ඉතින් මම ඉස්සරහ වීඩියෝ වලදී අත්‍තරම ඔයාලට කියලා දෙන්නම් මේ provisional license වලට apply කරන්නේ කොහොමද, theory test එකට ලෑස්ති වෙන්නේ කොහොමද, practical driving test එකට ලෑස්ති වෙන්නේ කොහොමද කියලා. මොකද සාමාන්‍ය UK ආපුවාම බහුතරයක් දෙනා මේ provisional license එකට apply කරලා theory test එකට ලියනකොට වැඩි දෙනා දෙපාරක්වත් ලියනවා theory test එක. ඒ වගේම practical test එකට සමහර කට්ටිය 4-5 පාරක් යන වෙලාවල් තියෙනවා. ඉතින් එහෙම නැතුව කොහොමද මේවා එකපාරින්ම කරගන්නේ කියලා මම ඉස්සරහ වීඩියෝ ලින්ක් කියලා දෙනවා.
ඉතින් ඔයාලා මේ ඩීටේල් හරියටම බලාගෙන එන්න. දැන් මම කියන දේ වුණත් ඔයාලා එකපාරට පිළිගන්න එපා. ඔයාලා මේ මම තියෙන ලින්ක් වලට ගිහිල්ලා ඉවරලා හොඳට හොයලා බලන්න. ඉතින් ඒක ඇත්තද කියන්නේ බොරුද කියන්නේ කියලා. නැත්නම් සමහර YouTubersලා කියනවා බොරුවට මේ අහවල් එක ඕනේ මේක හරි. අවුරුදු දෙකෙන් මෙහි PR හම්බ වෙනවා ඒ වගේ දේවල්. ඉතින් ඒ වගේ දේවල් එකපාරම විශ්වාස කරන්න එපා. ඔයාලා හැමදේම මේ දැන් තාක්ෂණයේ දියුණු හින්දා ඔයාලා Google වලට ගිහිල්ලා හොඳ දෙයක් සර්ච් කරලා බලන්න පුළුවන්. ඒවා හරියටම හරිද කියලා හොයලා බලන්න. ඉතින් මේකෙදි පැහැදිලිවම කියනවා ඔයාගේ ලයිසන් එක අනිවාර්යයෙන්ම අවුරුද්දක් යනකම් මෙහෙ පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් මේක බලන ඔයාලට ප්‍රූෆ් පොයින්ට් එකක් විදිහට මම කියන්නේ මම මෙහෙ ඇවිල්ලා අවුරුද්දක් යනකම් පාවිච්චි කරා. මෙහෙ තියෙන ඉන්ෂුරන්ස් කම්පැනි වලට අපි අනිවාර්යයෙන්ම අපේ ලයිසන් එක අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් අපි ලංකාවේ ලයිසන් එක අප්ලෝඩ් කරේ. ඉතින් කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. ඒ වගේම මගේ යාළුවොත් ඇවිල්ලා මෙහෙ පාවිච්චි කරේ ලංකාවේ ලයිසන් එක. කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. හින්දා බය නැතුව කියන්න පුළුවන් මේකට අවශ්‍ය වෙන්නේ නැහැ ලංකාවේ ලයිසන් එක කන්වර්ට් කරගෙන එන්න කියලා. ඒ වගේම ආයෙත් කියනවා දැන් ඔයා මේ වීඩියෝ එක බලනකොට සමහරට 2023 වෙන්න පුළුවන් 24 වෙන්න පුළුවන්. එතකොට මේ terms and condition laws and regulation ඒවා වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඒ වෙනකොට තියෙන නීති බලන්න, නීති පද්ධති බලලා ඉවරලා ඒ වෙනකොට තියෙන අවශ්‍යතාවය බලාගෙන එන්න. ඉතින් මේක මේ බෑක් ආපුවාම අපි බලමු මෙතන මේ foreign student කියන එක next step එක click කරලා ඊට පස්සේ non European Union එක මෙතන click කරන්න. එතන ඉස්සරහට ගිහිල්ලා බලමු. එතනක් තියෙනවා you can drive in Great Britain for 12 months if you have got a non European Union driving license or international driving permit. මෙන්න මෙතන බලන්න මේ තියෙන්නේ මේක හොඳට පැහැදිලිව බලන්න. You can drive in Great Britain for 12 months if you got non-European Union driving license or international driving permit. මෙතන තියෙන්නේ O කියලා පැහැදිලිවම තියෙනවා. මෙතන තියෙන විදිහට you got non-European Union EU driving license. ඒ කියන්නේ ශ්‍රී ලංකන් ලයිසන්ස් එක වගේ. ඉතින් ඒකින්ද කිසි ප්‍රශ්නයක් නැතුව මෙහි අනිවාර්යයෙන්ම මේ මාස 12ක් යනකම් මේක පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට මෙහි ඇවිල්ලා ඔයාගේ ඉන්ෂුරන්ස් කම්පැනි එකට ඔයාගේ ලයිසන් එක අප්ලෝඩ් කරනකොට අපි හැබැයි අප්ලෝඩ් කරන්නේ ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් කියලා. මොකද ඒක UK ඩ්‍රයිවිං ලයිසන් එක නෙවෙයිනේ. ඒක ලයිසන් එක අප්ලෝඩ් කරන්න තියෙන තැන ඔයාට අප්ලෝඩ් කරන්න වෙන්නේ ඉන්ටර්නැෂනල් ලයිසන් කියන එක විදිහට තමයි. හැබැයි අප්ලෝඩ් කරන්නේ අපි අපේ ශ්‍රී ලංකන් ලයිසන් එක. මෙහෙදී ඒක සැලකෙන්නේ ඉන්ටර්නැෂනල් ලයිසන් එකක් විදිහට. ඉතින් කිසිම ඔයාට කන්වර්ට් කරගෙන අවශ්‍යතාවයක් නැහැ ඇත්තටම. හරි මම හිතනවා ඉතින් ඔයාලට ඔයාලගේ ප්‍රශ්නෙට උත්තරයක් හම්බෙන්න ඇති කියලා ලයිසන් එක ඉන්ටර්නැෂනල් කරගන්න ඕනද නැද්ද කියන එකට. ඉතින් ආයෙත් මම කියන්නේ මේ ලින්ක් වලට ගිහිල්ලා බලන්න ඔයාලා Google එකේ සර්ච් කරලා බලන්න හොඳට. කවුරුවත් කියන දෙයට වැඩිය තමම සර්ච් කරලා බලන එක තමයි වඩාත්ම හොඳ. ඉතින් ඒ වගේම තවත් වඩාත් දැනුමක් ලබා ගන්න මම කියන්නම්. ඇත්තටම ඔයාට ඔයාගේ ලයිසන් එකෙන් එහෙම නැත්නම් ශ්‍රී ලංකා ලයිසන් එකෙන් මෙහි අවුරුද්දක් පදින්න පුළුවන් වුණාට ඔයාට ඇත්තටම UK ලයිසන් එක ගන්න වෙනවා අනිවාර්යයෙන්ම අවුරුද්දක් යනකොට. ඉතින් මුලින්ම කරන්න ඕනේ ඔයාට ප්‍රොෆෙෂනල් ලයිසන් එකට ඇප්ලයි කරන්න ඕනේ. UK ප්‍රොෆෙෂනල් ලයිසන් එකට. ඉතින් ඒකට ඇප්ලයි කරන්න මෙහි දවස් 185ක් ඉන්න ඕනේ කියලා තියෙනවා. ඒක පැහැදිලිවම සඳහන් කරලා තියෙනවා. දවස් 185ක් ගියාට පස්සේ තමයි ඔයාට ඇප්ලයි කරන්න පුළුවන් කියලා. ඉතින් හොඳම දේ දවස් 185ක් කියන්නේ අපි දල වශයෙන් ගත්තාම මාස 6ක් විතර. ඉතින් ඔයා මාස 5ක් විතර යනකොට මේකට ඇප්ලයි කරා නම් ඒක ප්‍රොසෙස් එක වෙනකොට අනිවාර්යයෙන්ම දවස් 185 හරියනවා ඔයාගේ. ඉතින් ඒකට ඇප්ලයි කරන්න ඕනේ මුලින්ම ප්‍රොෆෙෂනල් ලයිසන් එක ගන්න ඕනේ. ප්‍රොෆෙෂනල් ලයිසන් එක ගත්තට පස්සේ හොඳක් තියෙන්නේ ඇත්තටම ඔයාගේ ලයිසන් එක එක්ස්පයර් වුණත් ඔයාට පුළුවන් UK වැලිඩ් ලයිසන් එක තියෙන කෙනෙක් කියන්නේ අවුරුදු 3කට වඩා පරණ UK වැලිඩ් ලයිසන් එකක් තියෙන කෙනෙක් ඔයාගේ අනිත් පැත්තේ සීට් එකේ ඉන්නවා නම් ඔයාට ප්‍රොෆෙෂනල් ලයිසන් එකකින් උනත් ඩ්‍රයිව් කරන්න පුළුවන්. එහෙම හැකියාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව ඊළඟට ඔයාට තියරි ටෙස්ට් එකක් තියෙනවා. ඒක පාස් වෙන්න ඕනේ. තියරි ටෙස්ට් එක පාස් වුණාට පස්සේ තමයි සාමාන්‍යයෙන් ප්‍රැක්ටිකල් ටෙස්ට් එකට යන්නේ. තියරි ටෙස්ට් එක ගත්තාම ඇත්තටම තියෙනවා කොටස් දෙකක්. මුලින්ම තියෙනවා ප්‍රශ්න 50ක් තියෙනවා. මේ ඇත්තටම පාස් මාක් එක එහෙන 6 මාක් එකක් තියෙන්නේ. දැන් ඔයාට ප්‍රශ්න 50ක් දුන්නාම ඔයාට ප්‍රශ්න 43ක් හරියන්න ඕනේ එකෙන්. එතකොට 86ක් විතර බලනවා ඒකේ පාස් මාක් එක. ඊට අමතරව ඔයාට තියෙනවා හැසාඩ් ටෙස්ට් කියලා වෙනම එකක්. ඒක ඇත්තටම තියෙන වීඩියෝ ක්ලිප්ස් වගේක්. ඒවා මම ඉස්සරහට කියලා දෙනවා මේ වීඩියෝ වලින් කොහොමද ඔයාලා කරගන්නේ ඒවා හරියටම කියලා. ඉතින් ඒකේ තියෙනවා ක්ලිප්ස් 14ක්. ඒකේ වට තියෙන ලකුණු 75ක්. ඒකෙන් ඔයාට ගන්න ඕනේ ලකුණු 44ක්. ඒ දෙකම එකතු කරපුවාම තමයි ඔයාගේ පාස් මාක් එක හැදෙන්නේ. තියරි ටෙස්ට් එක පාස් වුණාට පස්සේ ඊළඟට ඔයා යන්න ඕනේ ප්‍රැක්ටිකල් ටෙස්ට් එකට. ඉතින් ඩ්‍රයිවිං ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් හොයාගෙන ඔයා ප්‍රැක්ටිකල් ටෙස්ට් එකට පුරුදු වෙන්න ඕනේ. පුරුදු වෙලා ඔයා ඩ්‍රයිවිං ලෙසන්ස් ගන්න ඕනේ මෙහි. ඒ කියන්නේ මෙහි තියෙන නීති ඉගෙන ගන්න ඕනේ. මේ ගොඩාක් තියෙනවා රවුන්ඩ් අබවුට් එහෙම ඒ ටික ඉගෙන ගන්න ඕනේ හරියට. ඊළඟට ඔයා ප්‍රැක්ටිකල් ටෙස්ට් එකට ගිහිල්ලා ඒක පාස් වුණාට පස්සේ තමයි ඔයාට නියම UK ලයිසන් එක ඩ්‍රයිවිං ලයිසන් එක ඔයාගේ අතට එන්නේ. ඉතින් මේ ටික කරගන්නකම් ඔයාට පාවිච්චි කරන්න වෙන්නේ ඔයාගේ ලංකාවේ ලයිසන් එක. මුල මාස 6 ගියාට පස්සේ ඊළඟ මාස 6 ඇතුළත ඔයාට මේ ටික ඔක්කොම කරගන්න ඕනේ. ඒ කියන්නේ ප්‍රොෆෙෂනල් ලයිසන් එක ඇප්ලයි කරන්න ඕනේ, තියරි ටෙස්ට් එක පාස් වෙන්න ඕනේ, ඒ වගේම ප්‍රැක්ටිකල් ටෙස්ට් එකත් පාස් වෙන්න ඕනේ. මේ ටික කරගන්න ඕනේ
UK ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න. ඉතින් තව දෙයක් කියන්න ඕනේ ඇත්තටම ලංකාවේ වගේ නෙමෙයි තැන තැන පොලිසියෙන් මෙහෙ නෑ. තැන තැන ඉඳගෙන ස්පීඩ් චෙක් කරන්නේ නෑ. ඒ වුණාට ස්පීඩ් කැමරා තියෙනවා හැමතැනම. ඔයාලට පාර යනකොට බලා ගන්න පුළුවන් ඒ ස්පීඩ් ලිමිට් වලට යන්න ඕනේ. ඒ වගේම ඇත්තටම පොලිසියෙන් ලංකාවේ වගේ පොලිසියෙන් පන්නන්න කතන්දරයක් නෑ මෙහෙ. ඒ වුණාට ඔයා මාර්ග නීති හරියටම පිළිපදින්න ඕනේ. වැරද්දක් වුණොත් අනිවාර්යයෙන්ම ඒවා ඉන්වෙස්ටිගේෂන් කරනවා. ඉතින් සමහර කට්ටිය මෙහි UK ඉන්න අය වුණත් උපදෙස් දෙන්න පුළුවන්. ඔයාට අවුරුදු 2ක් 3ක් වුණත් මේ වාගේ ලයිසන් එකෙන් ඕක පැදගෙන යන්න පුළුවන්. හොරට මේක කරගෙන යන්න පුළුවන් කියලා. හැබැයි ඒවා නම් අහන්න යන්න එපා. මොකද අනිවාර්යයෙන්ම ඔයා කවුරුද හරි මෙහි ඉන්න බලාපොරොත්තු වෙනවා නම් මෙහි ඉඳලා PR එක හරි ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඒවා කියන දේවල් කවදාවත් අහන්න යන්න එපා. මොකද ඔයාට ප්‍රශ්නයක් වුණොත් කවුරුත් නැහැ ඔයාව බේරගන්න ඉන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මොකක් හරි ඔයාගේ ඩ්‍රයිවිං ලයිසන් එකේ වැරද්දක් වුණොත් ඒ රෙකෝඩ්ස් ඔක්කොම ඔයාගේ ඉස්සරහට කන්ටිනියු වෙනවා. ඒකින්ද අනිවාර්යයෙන්ම UK ඉන්න බලාපොරොත්තු වෙනවා නම් UK ලයිසන් එක අනිවාර්යයෙන්ම ගන්න. හොඳයි මම හිතන්නේ ඉතින් මේක බලන ඔයාලට ගොඩක් දැනුමක් ලැබෙන්නේ නැති UK ඩ්‍රයිවිං ලයිසන් එක වගේම ඔයාලට මේ අපි වීඩියෝ එකෙන් කරපු කියලා දුන්න දේ සම්බන්ධවත් මම ඔයාලට කියලා දෙනවා මේ ප්‍රොෆෙෂනල් ඩ්‍රයිවිං ලයිසන් එක තියරි ටෙස්ට් එක ප්‍රැක්ටිකල් ටෙස්ට් එක වගේම ඒ මාර්ග නීති සම්බන්ධව ටිකක් විස්තර. ඉතින් අපිත් එක්ක නිරන්තරයෙන්ම රැඳිලා ඉන්න. වෙනදා වගේම කියනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් මොකක් හරි දැනුමක් ලැබුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒක අපිට හරිම වටිනවා. ඒ වගේම පුළුවන් නම් කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා thank you කියලා කමෙන්ට් එකක් දාන්න. නැත්නම් ඔයාගේ මොන හරි අදහසක් තියෙනවා නම් ඒක කමෙන්ට් කරන්න. මගේ කලින් වීඩියෝ වලත් ඇත්තටම ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා ප්‍රශ්න අහලා තිබ්බා. මම පුළුවන් හැම වෙලාවෙම ඒවට උත්තර දෙනවා. ඉතින් ඒ වගේම ඔයාලා තාමත් මේ channel එක subscribe කරලා නැත්නම් subscribe button එක ඔබලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මොකද ඔයාලට මම ගේන ඉස්සරහට එන වීඩියෝ ඔයාලට notification එකක් එනවා. ඒකට මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම. එහෙනම් ඉතින් යාළුවනේ අදට මම මේ වීඩියෝ එකෙන් නවතින්න. ඔයාලට ජය ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. Thank you.